Aru kata naik itu mana? Oh, itu mata kata kerana. Aru mudah lama itu tuh mah visin. Oh. Reda me garu sabah wata. Merate arti ketatwe pilih mandawat. Koi ya karen di diri khale tuladi. Me prasul sendi me sandaha. Api dawai shawan nao videsh wini me suyagan ne kina karne pilih mandawat. Sekewin karnu dekua. Eka hansard gatwela tibina nisa maat dia warta ker tibina nisa. Mang ege na nevata kian ne anine. Ewa gema ඒතත්වෙර පත්තුනේ ඇයිද කියන කාරණය ගන්නවනම් මුදල් නැමැති අලි ශබ්රි මැතිතුමාම ඒකට හොඳ නිදා ආදර්ශයක් වෙනවා මොකද එතුමා මුදල් නැමැති හැට මීට අවුරුදු දෙකහමාරකට කලින් පත් වුණා නම් එතුමාට පෙරේදා කරපු කතාව මෙතන කතා කරන්න වෙන්නේ නැහැ මොකද එතුමා වෘත්තිකේ ජනාධිපති නීතිඥයෙක් ඒ නිසා එතුමා සිවිල් නීතියත් හොඳට දන්නවා ඒ නිසා එතුමා අවුරුදු දෙකහමාරකට කලින් පත් වුණා නම් Pereda memang ini kata awak ke tempat akaran wenne ne, tekan isa, mene meka teme me andu de digata mune, me andu de digata mune, weda karan de pulang, ugat kamat tina budiak tina wurtikian, parna taba ya meni suti bo bangku ude, tila wena tim meka de tunda wede, de wede iwer lauru de kahamar kada pase, papo carne karan wela tina lut mudal lema tumat, etuma kale ane eka. Meka dengwat niverdi biaya yutui, karu khatana ya ketumani. Aurdu hatta hatra ke sejarah segenap samaharu katakanu. Mama kian none, eda Britain jahat keo, ekda saat siya pahale mulu ratama, yatapat keragatnya ham passe. Merate arti ke hadu ekon dawashede. Sampradaya ke tape, gold, rubber, kulubadu, apanane, ilat ekhale badu, badu ke hua. Engga badde bawa pene hua ekollo. Eh, mau badu ya katukan lah, tamai. Ego langgi pan le rata tulah gini cie. Apa itu bicara sahre he tu uragan gak? Apa mehatat cemak kala? Rail paral he dua, paral he dua, warai wal he dua kala. Namut, eh aya, eh mau tamai dah kali. Namut, hatali satu pasi pramana tu ne ne. Eda itu bicara paut kali kanche. Merade janata awak mulik aitu askam sapuranan. Ini sa rajya wewa saya netiuna. Namasya panas saya pasi. Tirukuna malaya tel tanki apa satu keragatta warai jalan satu keragatta khatuna ek ratmalan meokkoma apita me ratar daya dagala dunna enisa apita eveng harya karing projen daganna pulang kamak labune ne da JR Jawadena metituma etumage raje mahaveli vyapare arambha nokarannata jalaviduliya megawatt 525 ak ada ganna pulang wenne ne api me itihasaya gena kiyanna one so api 74 ak gena dos kila wadak ne Dudley Senanayaka Mathithuma tamai 65 indala 70 wata eda api 5 sal giya waga sangrame haduwa apiwat kuburala bassewwa mataka thiyagena ape rata nidahasen passe palaweni wathawata sahalin swayam poishu thune 65 70 yuge eda batalagoda vi parayachana ayatane bg 7 8 handunla dila sahalin swayam poishita kala eka ita passe idirila gelichcha da Sirimawa Bandaranayaka Mathithuma me rate karmaanta viplawayak haduwa Tayar sangstawa, wanita sangstawa, awushada sangstawa, piti sangstawa, kian noko. Tel sangstawa, nama si hati dek. Tel sangstawa, nama si asuwe dasa kene me. Anu hatra bena kalu tel sangstawa labai. Dedas hatra pahai mama vidul bal balai shakti amati. Billion hatra tel sangstawa labai. Khawat de padu ena padanggati. Hedging sidhya passe padu ena padanggat. Sahana data tel dunna. Mevenis kriya siduela. Rajya vyavasayan asarthaka una enisa vivida nayakawo me rate ithihasaya thula nidahasen passe me rate sangvardhane wenuwen e wada katitu karagena giya 973 loka terra arbudaya awa dan man kemathi ahanna ha kee denek dannoda petrol dollar kiyanne monada monada petrol dollar kiyanne 973 loka aarthika arbudaya nisa amerikawa yojana kala saudi arabiyata Pradhana nishpadane tel nishpadane kan rata hatgeta dollar waling petrol products sandaha me khaniya dravya sandaha sampat sandaha gevima dollar waling karannai kila anne eda indala thamai patan gatte dollar waling khaniya aanayane khaniya dravya kiyanne tel aanayane apanayane sandaha dollar waling gewanne nisa dollar ekak shaktimath una dan apita mokada vela thiyenne ade dollar thamai natte dan rusiya mokadda karala thiyenne Rubel ini ganjil dengan kerana tel sah gas, apa ini kiri ma Europe arah tol orang, an rubel ya, sakti matuna.
ඉතින් අපි වගේ කුඩා රටකට මේ ප්‍රශ්නේ එනවා. මේ විසඳ ගන්න අපි යන්න ඕනේ. දැන් මොකද්ද මෑත කාලේ සිදුවීම් වෙච්ච දේවල්? එදා හෙජින් ගන්න දෙනුව නිසා තෙල් සංස්ථාවට ප්‍රශ්නයක් ආවා. මහා බැංකු වංචාව 2015 දී බදු වංචා බදු අඩු කිරීම මෑත කාලීනව සීනි විදේශ වෙළඳාම නිසලස නොකිරීම අසාර්ථක ව්‍යාපෘති සඳහා ඩොලර් ණය ගැනීම දැන් ගන්නකෝ නෙළුම් ගුළුණ අන්න උසට උසේ තියන සත පහක ආදායම නැහැ ඩොලර් මිලියන 60කට අපි ගෙවන්නත් ඕනේ පොලිය ගෙවන්නත් ඕනේ හම්බන්තොට වරාය 110 සමා වෙන්න ඔබතුමා නිවැරදි කළා බොහොම ස්තුතියි හරි හම්බන්තොට වරාය මිලියන 1100යි මේ වික්‍රම රණවීර කුසුමතුමාගේ කාලේ කරන්න දෙයක් නැහැ ආදායමක් එන්නේ නැහැ ඉතින් පාර කරුත්තේ ඒගොල්ලන්ටම දුන්නා ඊළඟට මෙන්න මෙවැනි අසාර්ථක ව්‍යාපෘති අපි නිසලස අපේ විදේශ විනිමය කලමනාකරණය කළේ නැහැ විදේශ වෙළඳාම කළේ නැහැ දැන් මම ලංකා බැංකුව නෝට 983 ෆොරින් කරන්සි බැංකින් යුනිට් එක පටන් ගත්තේ මම එදා ෆොරින් ඩිපාර්ට්මන්ට් එකින් ඉඳගෙන හැබැයි අපිට අදහසක්වත් කියන තැනක් තිබුණේ නැහැ විදේශ වෙළඳාම ගැන තෙල් සංස්ථාවට එල්සී ඕපන් කරලා තිනවා මම ලංකා බැංකුව ඉන්නකොට එල්සී ඩිපාර්ට්මන්ට් එකේ ඒවා දැනගෙන හිටියේ නැහැ අපේ ප්‍රයෝජන ගත්තේ නැහැ. එහෙම ගොඩක් ඉන්නෝ. ඒ නිසා කරු කතා නැහැ තුමනි. අද රට කියන්නේ මොකද්ද? අද BSL එක කියන්නේ මොකද්ද? බය ඇසෝෂියේෂන් ඔෆ් ශ්‍රී ලංකා. මම සමාජිකේ. අන්න ඊටාම වැදගත් යෝජනා මාලාවක් ඉදිරිපත් කළා දිනු. කරුණු 13ක් කියලා දිනු. 15ක කැබිනට් එකක් හදන්න. වෘත්තිකෙන් දක්ෂින් අරගෙන පාර්ලිමේන්තුවේ. හදලා මාස 18ක් වැඩිම කාලයකට යන්න. ගිහිල්ලා මේ තියෙන ප්‍රශ්නට මුහුණ දෙන්න. ඒක විසඳන්න ඊට පස්සේ මහමැතිවරණයකට යන්න මෙන්න BSL එකෙන් කියලා තිබිච්ච ඒ යෝජනාව ඒක නිසා මෙහිදී අපි කියන්න ඕනේ දැන් ජනතාව මොකද්ද කියන්නේ වෝල් ෆේස් පිටනියට ඇවිල්ලා ආණ්ඩුව ව්‍යවස්ථාවේ හතරේ ආයන්න ව්‍යවස්ථාදායක බලය ජනතාවගේ බලයයි මේ පාර්ලිමේන්තුවට දීලා තින්නේ ආයන්න හතර ආයන්න විධායක බලය ජනතාවගේ විධායක බලය ජනාධිපතිට දීලා තින්නේ හතර ආයන්න අධිකරණ බලය ජනතාවගේ අධිකරණ බලය තමයි මේ දීලා තින්නේ. දැන් ජනතාව අවිල්ල කියන්නේ මොකද්ද? පහකට සැරයක් ඕගොල්ලෝ අපෙන් බලය ගන්නවා. ඕගොල්ලන්ට ඕන විදියට යනවා. අපිට හඬක් නැහැ. දැන් අපි හඬ නංවනවා. මෙන්න මේක තමයි දේශපාලන යථාර්ථය. අද ගාලු මෝදර පිටියේ රට පුරාත් ගොඩ නැගෙන. තරුණ තරුණියෝ මොකද්ද කියන්නේ? කොහ අපිට අනාගතය. දැන් මුදල් ලැබෙතුමා කියන අවුරුදු දෙකක් අඩුම ගාණ යනවලු මේක විසඳන්න. අවුරුදු දෙකකදී විසඳුවා කියන්නේ එහෙම ටීම් එකක් දාගෙන අපේ විපක්ෂ නායකතුමාත් යෝජනා කළා කොන්සෝටියම් එකක් හදන්න ඉන්ටර්නැෂනල් ඩෝනර් කොන්ෆරන්ස් එකක් හදන්න හඳවන්න එහෙම වුණා අහුගේ කාලේ අපිට මතකයි එදා රයිල් වික්‍රමසිංහ මහත්තයතුමා LTT ප්‍රශ්නිත විච්ච වෙලාවේදී එහෙම ඩෝනර් කොන්ෆරන්ස් එකක් තියලා මුදල් හොයාගත්තා සුනාමිය ගැහුවෙන් පස්සේ අපේ ඩොලර එක රුපියල ශක්තිමත් වුණා අපිට ආධාර ලැබුණා ඒ නිසා අද මෙන්න මෙතෙන්ට අපි යන්න ඕනේ විදේශ රටවල ගන්න පුළුවන් ආගේ සහයෝගය අපි ගන්න ඕනේ අපේ විදේශ ප්‍රතිපත්තිය නොබැඳි ප්‍රතිපත්තිය මත පිහිටලා අපි ඒ සහයෝගය ලබා ගන්න කටයුතු කරන්න ඕනේ ඒ නිසා මේ අරුමුදේ විසඳන්න අපි දැන් කතා කරන්න ඕනේ ගරු කතානායකතුමනි මම යෝජනා ගන්නවා අද තියෙන අරුමුදේ විසඳුම මෙතන පෑගණන් කාලිනාස්ති කිරීම නෙවෙයි අද ජනාධිපතිතුමා නිවාස අඩස්සියේ අගමැතිතුමා ඇමති මණ්ඩලයේ නිවාස අඩස්සියේ අපි පාර්ලිමේන්තුව අඩස්සි මන්ත්‍රීවරු මේ රටක් පාලනය කරන්න පුළුවන්ද ඇයි අපි මෙතන ඉන්නේ ජනතාවගේ ප්‍රශ්නවලට විසඳුම් දෙන්න දැන් මාස එකමාරක් තිස්සේ මේක රැස් වෙනවා අපිට කරගන්න බැරි වුණා ඒ නිසා මම කියනවා වහාම වෘත්ති අධ්‍යාපනික හා බුද්ධිමත් පිරිසක් අරගෙන අමාත්‍ය මණ්ඩලයක් පත් කරන්න අලුත් ආණ්ඩුවක් හදන්න එක්ක කරන්න ඕනේ බැරි නම් පුළුවන් කෙනෙකුට දෙන්න ඕනේ ඒක තමයි රටේ ජනතාව කියන්නේ ඊළඟට පාර්ලිමේන්තුවේ සියලු පක්ෂවල සහයෝගය ලබාගෙන ප්‍රතිපත්ති මාලාවක් හදන්න කෙටි කාලයක් තුල අපි ක්‍රියාත්මක කරන්න මේකයි. ඒතර කවුරුත් විරුද්ධ වෙන්නේ නැහැ. මේ ඊයේ ඇතිවෙච්ච යම් යම් සිද්ධීන් මේවා සමනය කරගෙන විපක්ෂයක් හැටියට ආණ්ඩු පක්ෂයක් හැටියට සියලු දෙනා ඒකරාශී වෙලා ප්‍රතිපත්ති මාලාවකට එකඟ වෙමු අපි. මෙන්න මේ කාලය තුල කරන්න මේකයි. තුන මුළු රටම දැනුවත් කළා ජනතාවට සහන ලැබිය යුතුට සහන දී මේ ශනික වැඩපිළිවෙලකට අපි යන්න ඕනේ. තෙල් පෝලිං, ගෑස් පෝලිං දැන් මේ මාස කීයක්ද? මාස 3ක්. 3කටත් වැඩි. ගෑස් පුපුරන්න පටන් ගන්න මාස 3කටත් වැඩි. ඒක නිසා ඊළඟට අර මම මුලින් කිව්වාගේ ජාත්‍යන්තර
වශයෙන් අපි සහයෝගය ලබා ගන්න වැඩපිළිවෙලකට යන්න ඕනේ. දේශීය විතරක් නෙමෙයි ජාත්‍යන්තර විශ්වාසය අපි දිනා ගන්න ඕනේ. යම් ආකාරයකින් විශ්වාසය බිඳ වැටිලා නම් අපිට කණ්ඩායම් හෙට හදලා ඉත මතකයි ජිනීවා ප්‍රශ්නය එනකොට ඇමතිවරු දෙන්න තුන් දෙනා විවිධ රටවල් වලට යවුවා කතා කරන රාජ්‍ය නායකයොත් එක්ක. ඇයි අපිට මේ වැඩපිළිවෙලකට යන්න බැරි? අපේ රාජ්‍ය තාන්ත්‍රික කාර්යාල ඔය නිකන් එහෙ ගිහිල්ලා ඉන්න එක නෙවෙයි තින්නේ තානාපතිවරුන්ට මහ කොමසාරිස්වරුන්ට රට වෙනුවෙන් යමක් කරන්න ඉදිරිපත් වෙන්න ඕනේ. මොනවාද ඒ රටවලින් ගන්න පුළුවන් සහයෝගය? ඒ සඳහා අවශ්‍ය වැඩපිළිවෙල අපි හදා ගන්න ඕනේ. එහෙම නොකළොත් විශාල ව්‍යසනයකට ළඟදිම යනවා අපි. අද වෙනතුරු වෝල් ෆේස් පිටියේ හැමතැනමත් සාමකාමී උද්ඝෝෂණ. අපිට මතකයි මේ රටේ ඉතිහාසය තුල 971 මම පාසල් යනවා. මාස ගානක් ඇදිරි නීතිය තිබ්බා. තරුණයෝ 12000ක් අහිමි වුණා. විද්‍යෝදය විද්‍යාලංකාර පිරිවෙන් කුණෘත්ථාපන මධ්‍යස්ථාන වුණා. එදා එහෙමයි ප්‍රශ්න ඉවර වුණේ. නැවත 88 89 මම කොළඹ මහාධිකරණයේ වැඩ කරනවා. එක චේන් එකේ දාලා තරුණයෝ 25 30 ගෙනාවා. 50000ක් 60000ක් තරුණ තරුණියන්ගේ ජීවිත අහිමි වුණා. වාර්තා ඉදිරිපත් කළා. ගරු රණසිංහ ප්‍රේමදාස ජනාධිපතිතුමා ජීඑල්පී සමත්මා ඒ කාලේ උපකුලපතිතුමා කොළඹ විශ්වවිද්‍යාලේ වාර්තා වර්ගන තරුණ අසහනය පිළිබඳ කොමිෂන් වාර්තාවක් ඉදිරිපත් කළා. ඒ යුගය අද අවසానයි. ඒ යුගය අද අවසానයි. තාක්ෂණයේ දියුණුවයි තප්පර ගණකින් තොරතුරු ගලාගෙන යනවා. ඕනෙම තැනකට තප්පර ගණන ඒකතු කරන්න පුළුවන්. අද තරුණ තරුණියෝ ක්‍රමයේ වෙනසක් ඉල්ලනවා. සිස්ටම් චේන්ජ්. දැන් සිස්ටම් චේන්ජ් එකකට එන්න අපි සූදානම්ද? අන්න ඒක අපි කියන්න ඕනේ. අපි තාමත් සම්ප්‍රදායිකව මේ බලන්න මේ පාර්ලිමේන්තුවේ අපේ ස්ථාවර නියෝගත් එක්ක අපි රැස් වෙනවා. මේ ඔක්කොම අපි කරගෙන යනවා. හැබැයි මේවා යාවත්කාලීන වෙන්න ඕනේ. නීති යාවත්කාලීන වෙන්න ඕනේ. එහෙම නැතුව සිස්ටම් චේන්ජ් කරන්න බෑ. රාජ්‍ය පරිපාලනයේ කොදුනාරටි අද බිඳ වැටිලා. අද ඇමතිවරු නියෝග දෙන්න පුළුවන්ද? අමාත්‍යංශ කියලා වාඩිනවම කී දෙනා දෙන්නේ වැඩ කරන්න? මේ රටේ 142ක් දරු දැරියෝ අවුරුදු දෙකක් අධ්‍යාපනයේ නැහැ. අවුරුදු දෙකක් අධ්‍යාපනයේ නැහැ. 1-2 ශ්‍රේණිය පාසල් නොගියොත් 3 ඉඳලා ඉගෙන ගන්න බෑ. ඉලක්කම් බෑ, අකුරු බෑ. අපි කොහටද මේ රට ගෙනිහිල්ලා තින්නේ? එහෙනම් මෙතනින් ගොඩ එන්න ඕනේ. තාක්ෂණය ඉල්ලන දරුවෝ ඩිජිටල් තාක්ෂණය අපි කතා කරේ ඒවා. අපිට කොවිඩ් ප්‍රශ්න, ජාත්‍යන්තර ප්‍රශ්න තිබුණා. ඒවා ලෝකයේ අනිත් රටවල් වලටත් තිබ්බා. ඉන්දියාවටත් තිබ්බා, බංග්ලාදේශයටත් තිබ්බා, නේපාලටත් තිබ්බා. අපිටත් තිබ්බා. අපි ඒක සාර්ථකව පළවෙනි වටේ අපි මුහුණ දුන්නා. හැබැයි ඉන් පස්සේ ඒක එහෙම වුණේ නැහැ. ඒ නිසා ගරු කථානායකතුමනි, මට තව කොච්චර වෙලා තියෙනවද ගරු කථානායකතුමනි? තව කොච්චර වෙලා තියෙනවද? පුදුමතාවයෙන් වැඩි පහක් තියෙනවා. ඒක නිසා මෙන්න මේ කරුණ කෙරෙහි අපි අවධානය යොමු කරන්න ඕනේ. දැන් ඊළඟට මම දැක්කා අද ඊයේ නියෝජ්‍ය කථානායකතුමා තේරීම. අත්ත වශයෙන්ම හරි සංනිවේදනයක්. මම හිතන්නේ අපේ ප්‍රධාන විපක්ෂයේ අපි අතරත් හරියාකාරයෙන් සංනිවේදනයක් වුණාද කියන ප්‍රශ්නය මතුවුණා. මම මෙතනවිල්ලා 10ට වාඩි වෙනකොට මම අවබෝධ කරගෙන හිටියේ අපි විපක්ෂයෙන් ඉදිරිපත් කරන සියඹලා පිටිය මන්ත්‍රීතුමාට සියලු දෙනාගේ සහයෝගය ලැබෙනවා කියන එක. ඒක එහෙම තමයි තිබුණේ. එහෙම තමයි තිබුණේ. ඕ මේ ඉන්නකෝ මට උනේ නැහැ. හරි. එහෙමයි තිබුණේ. හැබැයි ඊට පස්සේ නම යෝජුන වුණා. පස්සේ ආණ්ඩු පක්ෂෙන් නැගිටලා කිව්වා සහයෝගය දෙනවයි කියලා. මෙතන තමයි අරුබුදේ මතුනේ. මොකද ආණ්ඩු පක්ෂයේ පැහැදිලිව දන්නවා ගාන හැදුවා නම් 95 එන්නේ. විපක්ෂයේ කෙනාට ඊට වඩා අනිත් ඡන්ද ටික ලැබෙනවා. 118කට වඩා ලැබෙනවා. ඒක නිසා ආණ්ඩු පක්ෂයේ උපක්‍රමශීලී වුණා. නෑ ඕගලගේ පිටේම අපිත් යන්නම් කියලා. එතකොට මොකද්ද උනේ? එතකොට සජබට පුළංකමක් තිබුණේ නෑ. ඒකට එකඟ වෙන්න මේ දේශපාලන යථාර්ථය අපි තේරුම් ගන්න ඕනේ. මේක තේරුම් අරගන්නේ නැතුව රටේ දේශපාලනය කරන්න බෑ. ඒක තමයි ගෝල් ෆේස් පිටින් ඉඳන් කියන්නේ. දැන් විපක්ෂ නායකතුමා අද මොකද්ද කිව්වේ? අද විපක්ෂ නායකතුමා ඉතා පැහැදිලිව කිව්වා. විපක්ෂ නායකතුමා කිව්වා එතුමාගේ ස්ථාවරය තමයි ඒ අනුවයි කටයුතු කළේ. සිඹල පිටි මැතිතුමා සම්බන්ධයෙන් එතුමලගේ ස්ථාවරය තිබ්බා. ඒ ගැන කතා කළා, කටයුතු කළා. නමුත් ආණ්ඩු පක්ෂෙන් නැගිටලා සහයෝගය දෙනවා කිව්වහම දේශපාලන ප්‍රශ්නයක් මතු වුණා. අන්තිතුමතා විනාඩියයි තියෙන්නේ. ඒකයි. ඒක තමයි. නෑ ඒක වෙනම කතාවක්. නමුත් මේක රට දන්නේ නෑ. රට දන්නේ
මේ ස්වාධීන වෙච්ච mantri කණ්ඩායම ආණ්ඩුවත් එක්ක එකතු වෙලා සීමල පිටියව පත් කරගත්තා කියන එක තමයි මතය ඇරි. ඒක වැරදි. ඒක එහෙම නෙවෙයි කියන එක ගරු විපක්ෂ නායකතුමාගේ අද කතාවෙන් පවා තහවුරු නැයි කියන එක මම ඉතාම පැහැදිලිව කියනවා. මම ස්තුතිවන්ත වෙනවා ඒ සත්‍ය තත්ත්වය පැහැදිලි කිරීම සම්බන්ධයෙන්. ගරු කතා නායකතුමනි, එම නිසා මම ස්තුතිවන්ත වෙනවා මේ කතාව කරන්න ලැබීම ගැන. අද ආණ්ඩුපක්ෂෙන්නේ මේ රටේ අපිත් එකට දේශපාලනය කරපු පිරිස් ඒ සියලු දෙනාම මේ තත්ත්වය අවබෝධ කරගන්නවා. අද රටේ ඉඳන් තියෙන තත්ත්වය අවබෝධ කරගන්නවා. ගරු හිටපු අගමැතිතුමා කිව්වා එතුමගේ ගේ වටලන්නත් කවුද කට්ටියක් කතා කරනවයි කියලා. මේවා දේශපාලන ප්‍රශ්න මිසක් රටේ ඇත්ත තත්ත්වය තේරුම් අරගෙන කරන කරුණු නෙවෙයි. මේ ඇත්ත ප්‍රශ්නේ තේරුම් ගන්න ඕනේ. ඒ නිසා ගරු කතා නායකතුමනි, මම ඉතාම ගෞරවයෙන් ඉල්ලා සිටිනවා මේ ප්‍රශ්න අපි අවබෝධ කරගෙන තිනවා නම් මේ පාර්ලිමේන්තුවේ හැකීක්මනින් ගරු අගමැතිතුමා, විපක්ෂ නායකතුමා, පක්ෂ නායකින් වහාම කැඳවලා අද මේ තීන තත්ත්වයේ ජනතාවගේ අසහනය දුරු කිරීම සඳහා ගත හැකි ක්ෂණික ක්‍රියාමාර්ගය පාර්ලිමේන්තුවෙන් ගන්නයි කියන ඉල්ලීම කරමින් මම කතාව අවසන් කරනවා.